අද දිනේ අපි වරුණ මනම්පිරි YouTube channel එකෙන් කතා කරමු ඔයාලගේ නිවසේ වහල මොන වගේ ද්‍රව්‍ය වලින්ද නිම කරන්න පුළුවන් කියලා. ඔයාලට roofing tiles භාවිතා කරන්න පුළුවන්, roofing sheets භාවිතා කරන්න පුළුවන්. roofing sheets ගැන කතා කරනකොට sandwich panels කියලා තියෙනවා. ඒවා භාවිතා කරන්න පුළුවන් මිලිමීටර් 30, 40, 50 කියලා ප්‍රමාණයන්ගෙන් ගණකමට ගන්න පුළුවන්. එතකොට මේ sandwich panels වල සීලිම සමග තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒ නිසා ඔයාලට අමතර වියදමක් දරන්න ඕනේ නැහැ සීලිම සඳහා. එතකොට යම් රස්නේ අඩු කිරිල්ලක් තියෙනවා. කිරීමක් වෙනවා. මොකද ෆොයිල් එකයි ග්ලාස් වූල් එකකින් හින්දා රස්නය අඩුවෙන් තියෙන්නේ. ඒකම සාමාන්‍ය ෂීට් එක විතරක් සිංකලම් ෂීට් එක විතරක් භාවිතා කරොත් ඇතුළට රස්නේ එනවා. වහිනකොට සද්දයක් නිකුත් වෙනවා. ඒකින්ද සාමාන්‍ය සිංකලම් ෂීට් වලට වඩා සෑන්ඩ්විච් පැනල් භාවිතා කරනකොට වඩා හොඳයි ඔයාලගේ නිවසට. අනිත් දේ තමයි මැටි වලින් නිර්මාණය කරන ලද ටයිල්ස් තියෙනවා. ඒකට රස්නෙත් අඩුයි. වහිනකොට සද්ද එන්නෙත් නැහැ. පරිසර හිතකාමී. ඔයාලට ශරීර සෞඛ්‍යයට සුබදායී වෙනවා. රස්නේ ගොඩාක් අඩු කරනවා. ඉතින් DSI ආයතනය විසින් නිර්මාණය කරන මේ ටයිල්ස් දේශීය නිෂ්පාදනයක්. ඔයාලට අවශ්‍ය නම් ඒ ටයිල්ස් උන් මිලදී ගන්න පුළුවන්. ඊළඟ වර්ගය තමයි තියෙන්නේ asbestos. asbestos වල තියෙන්නේ ටිකක් රස්නේ අධිකයි. නමුත් ලාභදායී වෙනවා. වියදම ගොඩාක් අඩුවෙන් කරන්න පුළුවන්. rafters, reapers කියලා කියන්නේ ඒවට යන රීප් පරාල වලට යොදන මුදල ඉතාමත් අඩුයි. ඔයාලට asbestos sheets භාවිතා කරන්න පුළුවන්. වර්ණයන් කිහිපයකින් සැදුම් අරගෙන තියෙනවා. වර්ණයන් කිහිපයකින් යුක්ත වෙනවා. එතකොට වතුර ලීක් වෙන ගතිය, කාන්දු වෙන ගතිය ගොඩක් අඩුයි. මොකද 4යි 6ට 4යි 8ට 2.5යි 6ට ඒකෙක් නොඑක් ප්‍රමාණයන්ගෙන් ඒ sheets නිර්මාණය කරලා තියෙනවා. අද අපි කතා කරන්න යන්නේ සිමෙන්ති වලින් නිර්මාණය කරන ලද Colourcon tiles ගැන. මේ Colourcon tiles ගැන කතා කරනකොට සිමෙන්ති වලින් නිර්මාණය කරලා තියෙන්නේ මේ tiles උළු කැටේ වගේ ඊට වඩා ටිකක් විශාලයි. තරමක් බරින් යුක්ත වෙනවා සිමෙන්ති භාවිතා කරන නිසා. ඉතාමත්ම ලස්සනයි. ලංකාවේ බොහෝ නිවාස වලට හොටෙල්ස් වලට මේ Colourcon tiles භාවිතා කරනවා. මේ දේශීය නිෂ්පාදනයක්. ඉතින් ආනතිය ගැන කතා කරනකොට අංශක 24ට ඉඳන් 27 වෙනකන් තියන්න අවස්ථා තියෙනවා. රස්නෙත් අඩුයි asbestos එක කම්පෙයාර් කරනකොට. ඒකම ඇතුළත විවෘත ගතියක් තියෙනවා. මොකද ආනතිය වැඩි හින්දා ඔබගේ වහලේ උස මට්ටමක් උසින් පේනවා. ඒ කියන්නේ කාමරේ උනත් ඇහිරිච්ච ගතියක් නැහැ. මේ වගේ Colourcon roofing tiles භාවිතා කරනකොට. ඉතින් ඔයාලා Colourcon roofing tiles භාවිතා කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඒ ආයතන වෙතට යන්න ගිහිල්ලා මේ වගේ බ්‍රවුචර් එකක් ඔයාලට ලැබෙවි. මේ බ්‍රවුචර් එකේ සියලුම දේවල් සඳහන් වෙනවා. එතකොට මේ Colourcon උරු වර්ගයේ කලර්ස් වර්ග 4කින් තියෙනවා. වර්ග 4ක් තියෙනවා. ඒ කියන්නේ ඩබල් රෝමන් කියලා තියෙනවා. ඒ කියන්නේ මේ වගේ මෙහෙම පීලි තියෙනවා. ඒ ටයිල්ස් වල ස්ලේට් කියලා කියනවා. ස්ලේට් වලදී වෙන්නේ මෙහෙම ෆ්ලැට්ව තියෙන්නේ. මේ වගේ සුමුදු මතු පිටක් තියෙනවා. ඊට පස්සේ shingles කියලා තියෙනවා. shingles කියන බ්‍රෑන්ඩ් එකේදී මේ Colourconම තියෙන ඩිසයින්ස් 4ක් තියෙන්නේ. shingles කියන බ්‍රෑන්ඩ් එකේදී පොඩි මෙහෙම ලයින්ස් ටිකක් යනවා. ඒතර වතුර ගලා යන්නේ හැකියාවක් වෙනවා. අනිත් එක තමයි ටිම්බර් ෂේක්. ඔයාලට මේ පේන්නේ ටිම්බර් ෂේක් වර්ගය. ඉතින් ගොඩක් අය භාවිත කරන ඩබල් රෝමන් වතුර ඉතාමත් පහසුවෙන් මේ කාණු පීලි තියෙන හින්දා ගලාගෙන යනවා. අංශක 24ක් ආනතිය ප්‍රමාණවත්. ඒ කියන්නේ 1ට 5, 1ට ආනතිය කියලා කියනවා අපි සාමාන්‍ය ව්‍යවහාරයේදී. ඒක ප්‍රමාණවත් වෙනවා. අංශක 24. නමුත් ඔයාලා ස්ලේට්, shingles, ටිම්බර් ෂේක් වගේ භාවිත කරනවා නම් වතුර ගලා යෑමේ වේගය තරමක් අඩාල වෙනවා. ඉතින් ආනතිය වැඩි කරන්න වෙනවා. අංශක 24ට විතර ආනතියක් ඔයාලගේ වහල සඳහා භාවිත කරන්න වෙනවා. ඉතින් මේවා ගැන ඔයාලා දැනුවත් වෙන්න ඕන. ආනතිය අඩු වුණොත් ගෙදරට පින්න වගේ එනවා වහල නිර්මාණය කරාට පසුව. පින්න සිසිල් ගැසිය වහිනකොට වතුර කාන්දු වෙන්න හැකියාවක් තියෙනවා. එතකොට මේ දවස් සඳහන් වෙනවා තාක්ෂණික නියමයන් තියෙනවා. මේ තාක්ෂණික නියමයන් කියන වහලට වන බර වර්ගඩියට සාමාන්‍යයෙන් කිලෝ 4ක් විතර බරක් එකතු වෙනවා මේ උල්කට වලින්. ඒ නිසා රීපර්ස් කියලා කියනවා 2.1යි, rafters කියලා කියනවා අඟල් 2.4යි. එතකොට 4.3යි කියලා තියෙනවා යටලී. ඊළඟට මුදුන් ලී කියලා තියෙනවා රිච් ප්ලේට් 6.2යි. හොඳ ශක්තිමත් ලී භාවිතා කරන්න ඕන. අවශ්‍ය නම් මේ මම කිව්ව ප්‍රමාණයන් තව ටිකක් ලොකු කරලා ගත්තොත් වඩා හොඳයි. ගොඩාක් වහලවල් වල අපි දැකලා තියෙනවා ලී දුර්වල ලී භාවිතා කරලා පරතර නිසි අයුරින් සැලසුම් කරේ නැති හින්දා නැමීම් තියෙනවා. වහල නැවිලා. ඉතින් ආපහු ඒවා රෙක්ටිෆයි කරන්න ලොකු ගාණක් වියදම් කරන්න වෙනවා.
ඉතාමත් කරන්න අපහසුයි. ඒකින්ද ඔයාලා දැනුවත් වෙන්න. මේ වරුණ මනම්පෙරි YouTube channel එක හරහා දැනුවත් කරන්නේ. ලක්ෂ ගාණක් වටින අදහස් මේ ඔයාලට දෙන්නේ. වැරදුලොතින් ආපති නිර්මාණය කරන්න අපහසුයි. නැත්නම් ලක්ෂ ගාණක් වියදම් කරන්න වෙනවා. එතකොට මෙතන ආවරණ ප්‍රමාණයක් සඳහන් කරලා තියෙනවා ඩබල් රෝමන් වර්ගයේ සාමාන්‍ය වර්ග අඩි 100කට උළු කැට 89ක් විතර යනවා. වර්ග අඩි 100කට උළු කැට 89ක් යනවා. ඒ කියන්නේ වර්ග අඩියකට වඩා විශාලයි මේ උළු කැටේ. ප්‍රමාණය විශාලයි. ඉතින් සමහර ඒවාත් එක්ක කල්පනා කරලා බලනකොට ඉතාමත් සාධාරණයි මේ Colourcon ආයතනය විසින් දේශීය ආයතන විසින් නිර්මාණය කරන ලද මේ ටයිල්ස් වර්ග. ඉතාමත් ලස්සනයි. අනික මේ අපේ තියෙනවා රෙඩ් වුඩ් කියලා තියෙනවා රතු පාටයි. ක්ලාසික් ඩාර්ක් කියලා තියෙනවා හරිම ලස්සනයි. බ්‍රවුන් බේජ් කලර් එක මික්ස් කරලා තියෙනවා හරිම ලස්සනයි. රංගිරි කියලා තියෙනවා සාමාන්‍ය උළු කැට පාට නිකන් අර රතු පාට තැඹිලි පාට වගේ වර්ණයක් කියන රංගිරි කියන්නේ. තවත් ලස්සන තියෙන කොටේජ් කියලා. ඒ වර්ණයත් හරිම ලස්සනයි. තව බ්‍රවුන් එකයි බේජ් එකයි ලයිට් කරලා භාවිතා කරලා තියෙනවා හරිම හැඩයි. රෙඩ් වුඩ් ෆ්ලෑෂ් එකත් ලස්සනයි රතු පාටයි නිකන් ග්‍රේ කලර් එක වගේ ඩාර්ක් ග්‍රේ කලර් එක තමයි මික්ස් කරලා තියෙන්නේ. ඒකම හෙරිටේජ් කියලා තියෙනවා බ්ලූ එකයි ග්‍රේ එකයි යූස් කරලා තියෙනවා හරිම හැඩයි. ඒතකොට ස්පැනිෂ් ෆ්ලේමින් කියලා තියෙනවා ඒ ටයිල් එක ගොඩාක් යූස් කරනවා සයිඩ්ස් වලට. ඒකත් බ්‍රවුන් එකයි yellow කලර් එක වගේ මික්ස් කරලා තියෙන ඩාර්ක් yellow එකක් ඔරෙන්ජ් කලර් එකක්. ෆොරස්ට් කියලා තියෙනවා එමරල්ඩ් කියලා තියෙන වර්ග දෙකම ග්‍රීන් කලර් එකයි. ඉතින් ඒව ගොඩාක් වෙලාට eco friendly designs වලට කැලෑවල් ඇතුලේ නිර්මාණ වලට ගෙවල් වලට භාවිතා කරනවා. විශේෂ නුවරඑළිය ප්‍රදේශයෙන් භාවිතා කරනවා. ඉතාමත් ලස්සන වර්ණයන්ගෙන් ඔයාලට මේ Colourcon tiles නිර්මාණය කරගන්න පුළුවන්. ගෙදර වෙනසක් දැනෙනවා අනිත් ගෙවල් වලට වඩා වෙනස් වෙනවා. හරිම ප්‍රියමනාප ගතියක් එනවා ඔයාලගේ ගෙදරට. ඉතින් Colourcon roofing tiles ගැන අවධානය යොමු කරන්න. මම මුලින්ම සඳහන් කරා මේ Colourcon designs වර්ග හතරක් තියෙනවා. එකක් තමයි double roman, slate, shingle, timber shake. දැන් slate ගැන කතා කරනකොට මේ slate tile එක flat surface එකක් තියෙන්නේ. ඉතින් ආනතිය වැඩි කරන්න ඕන. ඉතින් මේවා ගොඩාක් වෙලාට මේ tile එක ටිකක් පරිස්සමෙන් වල use කරන්න ඕන. ඒ සඳහා හොඳ පළපුරුදු තියෙන carpentersලා වඩු කාර්මිකය ශිල්පීන් යොදා ගන්න ඕන. මොකද ගෙවල් 4-5ක්වත් කලින් හදලා තියෙනවා නම් එයාලා අත්දැකීම් වලින් පිරිපුන්. නැත්නම් ඉස්සෙල්ලම බඩු බාසුන් නැහැ. ඒ කියන්නේ කාපෙන්ටර් ඔයාලා ගෙදරට පළමුවම කරන ව්‍යාපෘති උනොත් ඔයාලට ගැටලුවකට මුහුණ පාන්න සිදු වෙනවා. මේකට අත්දැකීම් ඕන. මොකද ස්ලේට් ටයිල් කියන්නේ මුව වතුර පොඩ්ඩක් ආනතිය නිසි අයුරින් සැලසුම් නොකරොත් යම් ගැටලු වලට මුහුණ පාන්න ඉඩ තියෙනවා. එතකොට ෂිංගල් වර්ගයේ කියන ටයිල්ස් වල ග්‍රූ එකක් තියෙනද වතුර ගලා යන්නේ හැකියාවක් තියෙනවා. ඒකෙත් ආනතිය වැඩි කරන්න ඕන අංශක 27ට භාවිතා කරන්න ඕන කියලා තමයි මේ ස්පෙસિෆිකේෂන්ස් වල සඳහන් කරලා තියෙන්නේ. ටිම්බර් ෂේක් වර්ගයේ මේ වර්ගයේ තියෙන්නේ හරිම ලස්සනයි මේ බලන්න. ටිම්බර් ෂේක් ටයිල් එක මේ විදිහට නිර්මාණය කරලා තියෙන්නේ. මේක වතුර ගලා යන්නේ හැකියාවක් තියෙනවා ඩ්‍රේන්ස් උත් තියෙනවා. ඉතින් මේ සිමෙන්ති වලින් නිර්මාණය කරලා තියෙනවා කියලා ඔයාලට පේනවා. මේ තියෙන මෙතන පොඩි සිදුරුවකුත් තියෙනවා ස්ක්‍රූ වලින් එළියට සම්බන්ධ කරන්න. ඉතින් ඔයාලා හොඳට බලන්න හරිම ලස්සනයි මේ වර්ණය. මේ වගේ වර්ණ කීපයක්ම භාවිතා කරන්න පුළුවන් ටිම්බර් ෂේක් වර්ගය. එතකොට මම ඔයාලට කලින් සඳහන් කරා පරාලතර පරතරය තියෙන්න ඕන අඟල් 18ක් පමණ තියෙන්න ඕන. රාෆ්ටර්ස් දෙකක් අතර පරතරය අඟල් 18ක් තියෙන්න ඕන. ඒතකොට රීපර්ස් අතර පරතරය අඟල් 13මාරක්වත් ඕන වෙනවා. රීපර්ස් කියන්නේ රීප 2.1 ප්‍රමාණය, රාෆ්ටර්ස් කියන්නේ 4.2. ඒ ප්‍රමාණය තියෙන්න ඕන අඟල් 18ක් පමණ. ඊළඟට මුදුන්ලී තමයි රිච් ප්ලේට් කියලා කියන්නේ. ඒ 6.2 දෙකක් පළල 6ක් උස මුදුන් ලී වෙන්න ඕන. ඊට වෝල් ප්ලේට් කියලා තියෙනවා යට ලී අඟල් 4යි අඟල් 3යි. ඉතින් මේ ලී විස්තර මේවා විශේෂයෙන්ම සවිමත් වෙන්න ඕන. ඔයාලා හොඳ ලී වර්ග මේවට භාවිතා කරන්න පුළුවන්. නිසි පරතරය අනුව නිර්මාණය කරගත්තොත් ඔයාලා වහලේ ගැටලුවක් වෙන්නේ නැහැ. තෙමෙන්නේ නැහැ, පින්නෙන්නේ නැතුව තාම ලස්සන වර්ණයන්ගෙන් යුත් වහලක් ඔයාලා නිර්මාණය කරන්න පුළුවන්. එහෙනම් අද දිනේ වරුණ මනම්පෙරි YouTube channel එක ඔයාලා subscribe කරන්න. ඔයාලට මොනවා හරි ඉදිරියේදී වටිනා වීඩියෝස් අවශ්‍ය නම් ඔයාලා කමෙන්ට් කරන්න මේ වීඩියෝස් අපිට එන්න. මේ සම්බන්ධ ගැටලුවක් තියෙනවා නම් අපිට දන්වන්න. ඔයාලා වහල මොනවා හරි යම්කිසි හානියක් වෙලා තියෙනවා නම් නැවීමක් සිදු වෙලා තියෙනවා නම් ඒ උපදේශ අවශ්‍ය නම් අපිට කමෙන්ට් කරන්න, ෆොටෝස් එවන්න කියලා ඔයාලගෙන් ආදරයෙන් ඉල්ලනවා. ඒ කියන්නේ notifications ගෙන්න ගන්න bell icon එක click කරන්න.
යාළුවන්ට ෂෙයා කරන්න. එහෙනම් තවත් වීඩියෝකින් මේ වගේම roofing tiles ගැන ඔයාලා දැනුවත් කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අදට මම නවතින්න. If you're dreaming about your own house, we will make it come true. Talk to professionals. Chartered Engineer Waruna Manamperi. Architectural plans for houses and buildings, engineering, 3D house planning, electrical and all other services under one roof. Waruna Manamperi Associates Private Limited, Anakarika Dharmapala Mawatha, Nope Matara, Branches Malabe. Call us on 077 30 30 390.